ඔන්න අද හදමු පොඩ්ඩක්වත් මිරිස් කුඩු දාන්න නැතුව මිරිස් සැරට මිරිස් පාටටම චිකන් කරි එකක් සැර හොඳට තියෙනවා. මම මේකට දාන්නේ මිරිස් කරල් 5ක් 6ක් විතරයි. ඔයගලන්ට මේක අඩුවෙන් වුණත් වැඩියෙන් වුණත් එකතු කරගන්න පුළුවන්. මම මේක විනාඩියක් විතර කබලේ බැද ගන්නවා. ඒක කබලේ බැදෙනකොට වෙන හරියට විනාඩියකට පස්සේ මම ඒකට එකතු කරනවා කොත්තමල්ලි මේසැන්දි එකමාරයි, ගම්බිරිස් මේසැන්දි එකමාරයි, සූදුරු මේසැන්දයි. ඔය ටික එකතු කරලා මම ඔක්කොම ටික මේකේ සුවඳ එනකන් හොඳට විනාඩියකමාරක් විතර සාමාන්‍යයෙන් මද ගින්දරේ බැදෙන්න තියෙනවා. දැන් මේක බැදුන ඇති අපි මේක දැන් ලිපෙන් අයින් කරගමු. ඒ අතර මම සෝස් පෑන් එක ලිපේ තියලා එකට එකතු කරනවා තෙල් ටිකක්. තෙල් ටිකක් එකතු කරලා මම පොඩියට කපා ගත්තා බීලුණු ගෙඩි එකමාරක්. මේක සාමාන්‍ය සයිස් බීලුණු ගෙඩි එකමාරක්. ඒ බීලුණු ගෙඩි එකමාර හොඳට රන්වන් පාට වෙනකම් බැදෙන්න ඕනේ. රන්වන් පාට කියන්නේ ටිකක් තද දුඹුරු පාට වෙනකම් මේක රෝස් කරගන්න තු තද දුඹුරු පාට වෙනකම් මේ ලුණු ටික බැදගමු. ඉතින් විඩේ ලුණු ටික උඩයට මාරු කරන්න නැත්නම් යටපැත්ත හොඳටම කර වෙයි. ඊට පස්සේ අපි බැදගත්ත ඒ අතරතුර මම බැදගත්ත කුළුබඩ ටික ඔක්කොම හොඳට ග්‍රයින්ඩ් කරගන්නවා. මේක පොඩි කුඩු වෙනකම් ග්‍රයින්ඩ් කරගන්න. ඔන්න මේ තියෙන්නේ චිකන් ග්‍රෑම් 900ක්. මෙතන තනිකරම තියෙන්නේ චිකන් ලෙග්ස් විතරයි. ඉතින් ඕගලන්ට සම්පූර්ණ කුකුලෙක් පාවිච්චි කරන්න පුළුවන් පොඩියට කපලා. ඊට පස්සේ මම මේ විදිහට මේක කැපුම් පාරවල් දැම්මා. මොකද එතකොට හොඳට මේකට ලුණු ඇඹුල් අල්ලන හින්දා. ඊට පස්සේ මේ තියෙන්නේ මම කුඩු කරගත්ත කුළුබඩ ටික, අපි ඉස්සෙල්ලා බෙදලා හදාගත්ත ස්පයිසස් ටික, මේ ටික ඔක්කොම එකතු කරලා මම මේක හොඳට අනා ගන්නවා. මික්ස් කරලා ඒක අපි පැත්තකින් තියමු. ඔන්න මේ වෙලේ ලුණු ටිකත් හොඳට බ්‍රවුන් පාට වෙන්න බැදිලා තියෙන්නේ. මේ වෙලාවේ හොඳ කල්පනාවෙන් උන් ලුණු ටික ගැන කල්පනාවෙන් ඕනේ මේ ටික කලවම් කරගන්න. මොකද දැන් ටිකක් ලුණු ටික බැදිලා හින්දා මේක ටිකක් රොස් වෙන්න තියෙන දෙකඩ වැඩි. ඒක හින්දා හැඳි ගා මේක තව චුට්ට වෙලාවක් මේක හොඳට බ්‍රවුන් වෙනකම් බැද ගන්න. දැන් මේ වෙලාවේ ලුණු ටික හොඳටම බැදලා තියෙන හින්දා මම මේක මේ විදිහට අයින් කරගන්නවා. ඔයගලන්ට පුළුවන් මේක ඕන ටිෂු පේපර් එකකට අයින් කරගන්න. මම මේ විදිහට හැන්දෙන් අයින් කරලා මේක ටික වෙලාවක් තෙල් ටික බේරෙන්න තියනවා. මේ ටික ඔක්කොම අයින් කරලා හොඳට නිවෙන්න තියන්න. දැන් මගේ ටික නිවිලා තියෙනවා. මම දැන් මේ ටික හොඳට ග්‍රයින්ඩ් කරගන්නවා. ඒ ටික ග්‍රයින්ඩ් කරන්න තියලා මම මේකේ තෙල් තියෙන වලින් තෙල් චුට්ටක් අයින් කරලා මේස හැන්දක් විතර ඉතුරු වෙන්න මේ අපි බැදගත්ත ලුණු ටික බැදගත්ත තෙල් මේකේ තෙල් ඔක්කොම මම අයින් කරලා මේස හැන්දක් විතර ඉතුරු වෙන්න තෙල් ටික තියාගත්තා. ඒකල මම මේකට දානවා තලාගත් ඉඟුරු සිදු ලුණු මේස හැන්දි එකමාරක් විතර. ඔයගොල්ලෝ ඒක වැඩිපුර කැමති නම් ඔයගොල්ලෝ වැඩිපුර ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ වුණාට ග්‍රෑම් 900ට මම එකතු කළේ මේස හැන්දි එකමාරයි. ඒ ප්‍රමාණය ඇති. මේ ටික ටිකක් රන්වන් පාට වෙන්න බැදෙනකොට අපි අනාගත්ත චිකන් ටික අර කුළුබඩ දාලා අනාගත්ත චිකන් ටික එකතු කරගමු. දැන් මම මේකට එකතු කරලා තියෙන්නේ අර කොටාගත්ත කොත්තමල්ලි, සූදුරු, ගම්බිරිස් ඒ ටික විතරමයි. මේක හොඳට මේක දාලා අපි චුට්ට වෙලාවක් හැඳි ගමු. දැන් මම මේකට එකතු කරනවා අපි ග්‍රයින්ඩ් කරගත්ත ලුණු ටික. මේ තියෙන්නේ අපි හොඳට තෙලේ බැදගත්ත ලුණු ටික. මේ ලුණු විතරමයි. ඒ ටික මම හොඳට ග්‍රයින්ඩ් කරගත්තා. ඒක අරගෙන ඒක පේස්ට් එකක් වගේ තියෙන එක මේකට අපි එකතු කරගමු.
ඒ ටිකත් හොඳට කලවම් කරගෙන අපි ඒකට එකතු කරගමු ලුණු. ඒගොල්ලෝ ඔක ලුණු නම් මම එකතු කරගත්තේ මේකට මේස හැන්දක් විතර. ඔයගොල්ලෝ ඒක අවශ්‍ය ප්‍රමාණය අනුව අඩු වැඩි කරගන්න. ඒ වගේම මම ටිකක් එකතු කරගත්ත කරපිංචා දෙකමාරක් විතර එකතු කරගන්න. ඒ වගේම මම එකතු කරගත්ත ලොකු අවු මිරිස් කරලා. මම මේ ටික හොඳට කලවම් කරගත්තා. මම මේකට එකතු කරගත්ත සාමාන්‍ය ප්‍රමාණයේ ගොඩක කෑල්ලක් එකතු කරගෙන මම මේකට වතුර කෝප්ප එකමාරක් එකතු කරලා මේක හොඳට උතුරන්න දෙනවා. මේක පියනෙන් වහලා සාමාන්‍ය ටිකක් වැඩි ගින්දරේ අපි පියනෙන් වහලා විනාඩි 15ක් විතර මේක තැම්බෙන්න දෙමු. ඒ අතරතුර මම කීප වතාවක්ම පියන ඇර මේක චිකන් කෑලි එහා මෙහා පැති හැරෙව්වා. මොකද නැත්තම් උඩ පැත්ත තැම්බෙන්නේ නැතුව යනවා. ඔයගොල්ලෝ තැඳි ගගා මේක එහා මෙහා පැති හරවලා ආපහු පියනෙන් වහලා මේක තැම්බෙන්න දෙන්න. ඔන්න මේ තියෙන්නේ හරියට විනාඩි 15කට පස්සේ. ඉතින් මම තවත් මේක පියන ඇරලා තව චුට්ට වෙලාවක් මම තව විනාඩි 5-10ක් ලිපේ තියලා තියෙනවා. මේක පාම්බත් ඉන්දියාපු රොටි ඕනම දෙයක් එක්ක හරිම රසයි. ඉතින් හදලා බලන්න. රස කියන්නත් අමතක කරන්න එපා. ඔන්න ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත චිකන් කරි එක. ඔයගොල්ලොත් හදලා බලන්න. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න අමතක කරන්න එපා. ඉතින් ෂෙයා කරන්න යාළුවොත් එක්කලා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් දවසක මේ වගේම රසවත් මෙනු එකක් අරන් එනකම් ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්. ගිහිල්ලා එන්නම්.